ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් SL Photo YouTube channel එකට. අදත් තරන් ආවේ අපි හැමෝටම දැරිය හැකි මුදලකට ගන්න පුළුවන් ගොඩක් හොඳ මට්ටමේ ස්මාර්ට් වොච් එකක් ගැන කතා කරන්න. ඒ තමයි ලංකාවේ මේ වෙනකොට මිලදී ගන්න පුළුවන් Mibro Air කියන Xiaomi සමාගමේ අලුත්ම සබ් බ්‍රෑන්ඩ් එකකින් ආපු මෙන්න මේ ස්මාර්ට් වොච් එක. ඉතින් මේක ආසන්න වශයෙන් ලංකාවේ රුපියල් 7999කට මිලදී ගන්න පුළුවන්. ඉතින් මිලදී ගන්න තැන් සහ එයාලගේ contact numbers මම පල්ලෙහා description එකේ දාන්නම්. එහෙම නැත්නම් ඔයාලට SimplyTek ආයතනයෙන් මේක මිලදී ගන්නත් පුළුවන්. ඉතින් කොහොම වුණත් මෙන්න මේ device එක මිලදී අරගෙන මේක review එකක් කරන්න හිතුවේ. මම අර මුලින් සඳහන් කරා වගේ අපි හැමෝටම දැරිය හැකි මුදලකට ගන්න පුළුවන් මෙන්න මේ ස්මාර්ට් වොච් එකේ විශේෂතා කිහිපයක් තියෙනවා. ඉතින් ඒව ගැන කතා කරන්න කලින් අපි මුලින්ම මෙන්න මේක unbox කරගෙන ඉමු. ඉතින් මේ වගේ ටිකක් සිම්පල් බොක්ස් එකක් තියෙන. ඒ වගේම key features ටික side එකේ ගහලා තියෙනවා. මේ විදිහට ටිකොල්ලේ ගලවලා ඕපන් කරගත්ත ගමන්ම අපේ ස්මාර්ට් වොච් එක තියෙනවා. ඒ වගේම මේකට අවිලා තියෙන charging cable එක සහ paper works විතරයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් දැන් අපි කතා කරමු මෙන්න මේ Mibro Air කියන අලුත්ම ස්මාර්ට් වොච් එක ගැන. ඉතින් මෙන්න මේ Mibro Air ස්මාර්ට් වොච් එක අතට ගත්ත ගමන්ම හැංගිච්ච ප්‍රධානම දේ තමයි මේකේ බර සහ මේකේ ඩිසයින් එක. මොකද කියනවා නම් ආසන්න වශයෙන් මේක රුපියල් 8000කට වඩා අඩුවෙන් තමයි මිලදී ගන්න හම්බෙන්නේ. ඉතින් එහෙන් බලද්දි මේකේ තියෙන ඩිසයින් එක සහ බිල්ඩ් ක්වොලිටි ගැන විශේෂයෙන්ම කතා කරන්න ඕනේ. මොකද කියනවා නම් මෙන්න මේ ඩයල් එකේ සම්පූර්ණ බිල්ඩ් එක මෙටල් වලින් බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් රුපියල් 8000කට වඩා අඩුවෙන් එන ස්මාර්ට් වොච් වල අපිට මෙටල් ෆිනිෂ් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ගොඩක් ඒවා ප්ලාස්ටික් වලින්. හැබැයි මේක සම්පූර්ණයෙන්ම මෙටල් වලින් ෆිනිෂ් කරලා තියෙනවා. මේක සම්පූර්ණයෙන්ම මැට් ෆිනිෂ් එකක් තියෙන්නේ. ඒකින්ද ෆින්ගර්ප්‍රින්ට් එහෙම හැමතැනම ඇලෙන්නේ නැහැ. ඒ වගේම වොච් ෆේස් එක ආරක්ෂා වෙන්න මෙටල් ෆ්‍රේම් එකක් ටිකක් උඩින් බම්ප් කරලා තියෙනවා. ඉතින් ඒකෙන්ද වොච් එක මේ අතට තිබ්බත් මේසයක් උඩ ස්ක්‍රීන් එකට කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැහැ. මම අර මුලින් සඳහන් කරා වගේ මේ වගේ ප්‍රයිස් පොයින්ට් එකකට මෙටල් වලින් මෙන්න මේ ස්මාර්ට් වොච් එක හදපු එක ගැන ගොඩක් සතුටු වෙන්න ඕනේ. ඉතින් කොහොමත් Xiaomi සමාගම කියන්නේ ටිකක් අඩු මුදලකට වැඩි දේවල් දෙන සමාගමක්. ඉතින් කොහොම වුණත් මේකේ තියෙන සම්පූර්ණම ඩයල් එක අපිට බලා ගන්න පුළුවන් මිලිමීටර 42කින්. ඒ වගේම ගොඩක් ස්මූත් සහ ගොඩක් හොඳ ටච් රෙස්පොන්සිව් එකක් මට බලා ගන්න හම්බුණා. ඒ වගේම තමයි මේක සම්පූර්ණයෙන්ම මෙටල් වලින් හදලා තිබ්බත් මෙන්න මේ වොච් එක සහ මේ බෙල්ට් එක දෙකම එකට තියලා බර කිරුවත් ආසන්න වශයෙන් ග්‍රෑම් 40ක් වගේ ප්‍රමාණයක් වෙන්නේ. මේකේ තියෙන thickness එක ගත්තොත් මිලිමීටර් 9.2ක් වගේ ගොඩක් හීනි කරලා තියෙනවා. ඉතින් ඒකින්ද මේකේ තියෙන බර සහ thickness එකක් එක්ක ගත්තොත් මේ වෙනකොට මම රිවිව් කරපු මෙටල් ෆිනිෂ් එකක් ආපු බර අඩුම ස්මාර්ට් වොච් එක තමයි මෙන්න මේ Mibro Air කියන්නේ. කොහොම වුණත් මෙන්න මේ ස්මාර්ට් වොච් එකටත් IP68 සර්ටිෆිකේෂන් එක තියෙනවා. ඒකෙ හින්දා කිසිම ප්‍රශ්නයක් නැතුව dust and water proof එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට ස්විම් කරද්දී වහිද්දි වගේ වෙලාවක උනත් මේක කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඩිසයින් එක ගැන කතා කරනකොට මේකේ එක බටන් එකක් බලා ගන්න පුළුවන්. මේක ඇත්තටම හෝම් බටන් එක කියන්නත් බෑ. මේක wake up කරන ස්විච් එක වෙන්න ඕනේ. මොකද මේන් මෙනු එකට මේ බටන් එක හරහා යන්න බෑ. ඒ වගේම බෑක් සයිඩ් එකේ heart rate sensor එක සහ charging dots දෙක බලා ගන්න පුළුවන්. ඉතින් ඔච්චරයි සරලවම තියෙන්නේ. කොහොම වුණත් මෙන්න මේ ඩිසයින් එකට මෙයාලා ගොඩක් හොඳ මට්ටමේ round shape display එකක් දීලා තියෙනවා. මොකද කියනවා නම් මේක අපිට බලා ගන්න හම්බෙනවා අඟල් 1.28ක round dial TFT panel එකක්. ඉතින් මේකට TFT එකක් තමයි දාලා තියෙන්නේ. මට ලොකු පැහැදීමක් නැහැ TFT එකක් දාපු එක. ඉතින් කොහොම වුණත් මෙයාලට LCD එකක් වගේ දැම්මනම් මීට වඩා ගොඩක් හොඳ මට්ටමේ brightness එකක් බලා ගන්න පුළුවන්. කොහොම වුණත් TFT තියෙන හින්දා direct sunlight අවස්ථාවක ගොඩාක් ලොකුවටම ඔයා බලාපොරොත්තු වෙන්න එපා. මේකේ තියෙන brightness එක හැබැයි brightness එක full වැඩි කරගත්තට පස්සේ සාමාන්‍ය විදියට පාවිච්චි කරන්න පුළුවන්. කොහොම වුණත් මේකේ pixel අගය ගත්තොත් 240ට 240 කියන ටිකක් high resolution display එකක් තියෙන්නේ. ඒ වගේම 95ක screen to body ratio එකක් බලා ගන්න පුළුවන්. සහ මේකේ තියෙන මම අර මුලින් සඳහන් කරා වගේ touch responsive එකත් ගොඩක් ඉහළ මට්ටමකින් බලා ගන්න පුළුවන්. මේ වගේ price point එකත් එක්ක ගන්න තියෙන අනිත් ස්මාර්ට් වොච් එක සංසන්දනය කරාම. කොහොම වුණත් මෙන්න මේකේ තියෙන watch faces ගැන කතා කරොත් watch එකේ inbuilt මෙන්නේ අපිට watch faces 3යි. හැබැයි ඔයාලට Mibro Fit app එක හරහා watch faces download කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේම ෆොටෝ එකක් මේකට add කරගන්නත් පුළුවන්. හැබැයි තාමත් Mibro Fit app එකේ තන් ගොඩාක් ලොකුට watch faces බලා ගන්න හම්බෙන්නේ නැහැ. watch faces 10ක් හෝ 12ක් අපිට බලා ගන්න පුළුවන්. මම හිතනවා ඊළඟ අප්ඩේට් එකේදීවත් අඩුම තරමේ watch faces 15ක් හෝ 20ක් ආවනම් මීට වඩා මේක වටිනවා කියලා. ඉතින් කොහොම වුණත් මෙන්න මේකේ අපිට උඩින් ඉඳන් පල්ලෙහාට ට්‍රැක් කරාම කන්ට්‍රෝල් සෙන්ටර් එක එනවා. ඒ වගේ මේක අපිට මේකේ brightness control කරන්න, ඒ වගේම විශේෂයෙන් battery life එක ටිකක් ලොකුවට බලා ගන්න පුළුවන්. ඒ වගේම do not disturb mode එක සහ
power on off switch එක වගේ දේවල් කිහිපයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම පල්ලෙහා ඉඳන් උඩට drag කරාම notification panel එක තියෙනවා. ඒ වගේම තමයි දකුණු පැත්තට switch කරාම අපේ daily activities ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම weather එක, ඒ වගේම heart rate measure එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේකට තවත් component කිහිපයක් add කරන්නත් පුළුවන්. ඉතින් ඒකත් ගොඩක් ලේසියෙන්ම මාරු කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ watch faces මාරු කරන්නත් ගොඩක් simple විදියට තියෙන හැම smart watch එකක් වගේම ටිකක් වෙලා watch face එක උඩ ටච් කරගෙන ඉන්නකොට අපිට මාරු කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ Mibro Air එකේ කතා කරන්න විශේෂම දෙයක් තමයි මේකේ තියෙන main menu එක. මේක ටිකක් අමුතු විදිහේ interesting ගතියක් එනවා මේකේ main menu එක පාවිච්චි කරන්න. මොකද කියනවා මේකේ තියෙන සම්පූර්ණයෙන්ම round display එකක්. ඉතින් ඒකෙන් මෙයාලා මේකට rotate කරන්න පුළුවන් dial menu එකක් දාලා තියෙනවා. ඒක නම් මාරම interesting වලට පේනවා ඇති. මේක ටිකක් unique menu එකක් තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් මේ වගේ smart watch එකක මම ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ නැහැ මේ වගේ ගොඩක් හොඳ මට්ටමේ main menu එකක්. ඒ වගේම තමයි මේ menu අතර මාරු වෙනකොට පොඩි vibration එකකුත් එනවා. ඉතින් ඒකත් ගොඩක් හොඳ දෙයක්. මොකද අපිට හොඳටම identify කරගන්න පුළුවන් මේක හරියටම අපිට ඕන දෙයට මාරු වුණාද කියලා. ඉතින් ඒකින්ද මම ගොඩක් කැමතියි මේ වගේ round shape display එකකට මේ වගේ rotate කරන්න පුළුවන් main menu එකක් ආපු එක ගැන. කොහොමුණත් මේකේ තියෙන features ගැන කතා කරොත් සුපුරුදු පරිදි ඕනම ස්මාර්ට් වොච් එකක තියෙනවා වගේ ෆිට්නස් ට්‍රැකින් පහසුකම තියෙන. ඒ වගේම සුපුරුදු ස්පෝර්ට්ස් මෝඩ් 12ම බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි heart rate sensor එකත් ගොඩක් හොඳ මට්ටමේ accuracy එකක් තියෙනවා. ඉතින් කොහොම වුණත් මෙන්න මේ ස්මාර්ට් වොච් එකෙන් ටිකක් වැඩියෙන් ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඔයාගේ මොබයිල් ෆෝන් එකට Mibro Fit app එක install කරගන්න. ඉතින් install කරගත්තට පස්සේ මේකේ තියෙන data ගොඩක් ලේසියෙන්ම sync කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ Mibro Air ස්මාර්ට් වොච් එකේ කතා කරන්න ඕන තවත් කාරණාවක් මේකේ තියෙන battery life එක. මොකද කියනවනම් මේකේ බලා ගන්න හම්බ වෙන මිලිඇම්පියර් 200ක බැටරි එකක්. හැබැයි එක සිංගල් charge එකකින් ආසන්න වශයෙන් ඔයාලා day to day use කරන හැම application එකකම notification අරගෙන සහ normal විදිහට මේක පාවිච්චි කරොත් ආසන්න වශයෙන් දවස් 10ක් මෙන්න මේ smart watch එක පාවිච්චි කරන්න පුළුවන්. මෙයාලා කියන විදිහට stand by time එක දවස් 25ක් තියෙනවලු. කොහොමවත් එක සිංගල් charge එකකින් දවස් 10ක් නැතත් අඩුම ගානේ දවස් 6ක් හෝ 7ක් පාවිච්චි කරන්න පුළුවන් නම් ඒකත් ගොඩක් හොඳ දෙයක්. මොකද මම පාවිච්චි කරන සමහර ස්මාර්ට් වොච් එක දවසයි පාවිච්චි කරන්න පුළුවන්. කොහොමවත් ආසන්න වශයෙන් විනාඩි 90ක් යනවා 100%ක්ම full charge වෙන්න. ඉතින් අවසාන වශයෙන් මෙන්න මේ ස්මාර්ට් වොච් එකේ හොඳ පැත්ත ගැන කතා කරොත් ප්‍රධානම දේ තමයි බැටරි එක. දවස් 10ක් කිසිම ප්‍රශ්නයක් නැතුව පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන price point එක. රුපියල් 8,000ට වඩා අඩුවෙන් ගන්න පුළුවන් round shape තියෙන සහ ටිකක් interesting main menu එකක් තියෙන ස්මාර්ට් වොච් එකක්. අනිත් කාරණාව තමයි මේක සම්පූර්ණ build එක metal වලින් හදලා තිබ්බත් ගොඩක් බර අඩු විදියට හදපු හින්දා. ඉතින් මම බලද්දී මේ වගේ 8,000කට ආසන්න මුදලකට ගන්න පුළුවන් ගොඩක් හොඳ මට්ටමේ features තියෙනවා. ඒ වගේම තමයි මේක අඩුපාඩු ගැන කතා කරොත් මේකේ කිසිම mic එකක් හෝ speaker එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඔයාලට මොකක් හරි මැසේජ් එකක් ආවොත් emojit එක්ක මේකේ අපිට ඒකත් පෙන්වන්නේ නැහැ. කොට විදියට තමයි පෙන්වන්නේ. සහ මේකේ තාම සිංහල support කරන්නේත් නැහැ. ඉතින් ඔය දේවල් ඇරෙන්න overall රුපියල් 8,000ට වඩා අඩුවෙන් ගන්න පුළුවන් Xiaomi සමාගමේම sub brand එකක් වෙන මෙන්න මේ Mibro Air එක. ඉතින් කොහොම වුණත් මෙන්න මේ smart watch එක ඔයාලට ලංකාවේ SimplyTek ආයතනය හරහා මිලදී ගන්න පුළුවන්. මම මේ contact number සහ links පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඉතින් ඔයා මොකද හිතන්නේ රුපියල් 8,000ට වඩා අඩුවෙන් ගන්න පුළුවන් මෙන්න මේ Mibro Air smart watch එක ගැන? අනිවාර්යයෙන්ම ඔයාලගේ අදහසක් පල්ලෙහා කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL ෆොටෝ වෙතින් අපි හම්බෙමු ඊළඟ